හෙලෝ ගයිස්, කොහොමද ඔයාලට? බලන්නකෝ අද මම කොහෙටද ඇවිල්ලා ඉන්නේ කියලා. අද මම මගේ ලන්ච් එක ගන්න ආවේ ආනම රෙස්ටොරන්ට් එකට. ඉතින් මේගොල්ලන්ගේ තියෙන බුෆේ එකක්. අපි ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. රසම රස පාට යෙලෝ රයිස් එකක් තියෙනවා. වයිට් රයිස් එකක් තියෙනවා. මේගොල්ලන්ගේ කරිස් 12කට වැඩිය තියෙනවා. අපට අපේ කැමැත්ත අනුව ඕනම කරි එකක් තෝරගන්න පුළුවන්. තව පුංචි දෙයක් කියන්නද? රසම රස රසම් එකක් තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක් එක්ක ලස්සන මියුසික් එකක් එක්ක නිදහසේ ඔයාගේ ඩිනර් එක ලන්ච් එක ඔයාට එන්ජොයි කරන්න පුළුවන් ආනම රෙස්ටොරන්ට් එකට ආවොත්. ඔයත් නුවර පානදුර පාරේ නිතර යන කෙනෙක් නම් අවට ඉන්න කෙනෙක් නම් ඔයත් ආනමේ කෑම වේලක රස බලන්න අමතක කරන්න එපා. ඉතින් Travel with Lovely Kitchen මාත් එක්ක තවත් රසම රස කෑම වේලකින් හමු වෙනකන් ගිහිල්ලා එන්නම්.